අයිබෝවන් ඉතින් බතික් කරන්න බලන් ඉන්න අයට චූටි දෙයක් කියන්නයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් මේ තියෙන්නේ මොනවාද? මේ තියෙන්නේ පැරෆින් ඉටි. ඉටි පන්දම් හදන්න ගන්න ඉටි. මෙන්න මේ පැරෆින් ඉටි එක පාවිච්චි කරනවා අපි බතික් වලදී වර්ණ ප්‍රතිරෝධකයක් විදිහට. ඉතින් මේ ඉටි වල ස්වභාවය ගත්තොත් එහෙම මේ ඉටි පන්දමක ඉටි ටික ඔයා චූටි කාලේ පොඩි කරලා කඩලා අත්දැකීමක් ඇතිනේ. ඉතින් මෙන්න මේ ඉටි ටික මේ විදිහට අතින් පොඩි කරලා බැලුවොත් එහෙම අපිට පේනවා කුඩු වෙලා යනවා. ඉතින් ආධුනික කෙනෙක් මුලින් වැඩේ පටන් ගන්න යන කෙනෙක් තාම මේවට එච්චර හුරු නැහැ. ඉතින් මේ වගේ ඉටි විතරක් පාවිච්චි කරලා පැරෆින් ඉටි එක විතරක් භාවිතා කරලා ඉටි කරන්න ගත්තොත් එහෙම සමහර අවස්ථාවලදී ඔයා මේ ඉටි එක කැඩෙන ගතිය වැඩි නිසා කරන නිර්මාණයේ ක්‍රැක්ස් ගතිය වැඩි වෙලා අර අවසාන නිෂ්පාදනයේ නීට්නස් එක ක්වොලිටි එක අඩු වෙන්න පුළුවන්. ඉතින් මේ පැරෆින් ඉටි මෙහෙම කුඩු වෙලා යන එක වළක්වන්න පාවිච්චි කරන තව ද්‍රව්‍යයක් තියෙනවා. ඒ ද්‍රව්‍ය කිහිපයක් ඇත්තටම ගත්තොත් ඒ දේවල් මේකට එකතු කරලා තමයි මේක මේ කැඩෙන ක්‍රැක් වෙන ගතිය අඩු කරලා අර බතික් වලට තියෙන ක්වොලිටි එක පවත්වගෙන යන්නේ. ඉතින් මේකට එකතු කරගන්නවා මී ඉටි. හරියටම පැරෆින් ඉටි කිලෝ එකකට මී ඉටි ග්‍රෑම් 200ක් පමණ යොදාගත්තොත් හොඳටම ප්‍රමාණවත්. මේක වෙනස් වෙන අවස්ථා තියෙනවා. ඉතින් මී ඉටි වල ස්වභාවය ගත්තොත් එහෙම මේක ටිකක් ඇලෙන, ඇදෙන, තැලෙන අපි කියනවා ආහාරය තන්‍ය ගුණ පවතින ද්‍රව්‍යයක්. ඉතින් බලමු මේක චුට්ටක් පොඩි කරලා මේ විදිහට මී ඉටි එක පොඩ්ඩක් ඔයා අතට අරගෙන පොඩි කරලා තලලා බැලුවොත් එහෙම මේක ටිකක් ඇලෙන නැවෙන ගතියක් තියෙනවා කියලා ඔයාට දැනේ. ඉතින් මේ ටික එකතු වුණාම ග්‍රෑම් 200ක් විතර පැරෆින් ඉටි කිලෝ එකකට අර පැරෆින් ඉටි වල තියෙන කැඩෙන ක්‍රැක් වෙන ගතිය ටිකක් අඩු වෙලා ඉටි එකට තව නැමෙන්න ඇදෙන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් ඒකෙන් අපි රෙද්දක ඉටි ආලේප කරලා කොහේ හරි තියලා තිබ්බත් දවස් කිහිපයක් තියලා වර්ණ ගැන්නුවත් ගැටලුවක් එන්නේ නැහැ ඉටිවල ක්‍රැක්ස් අඩු වෙන නිසා. ඉතින් ඒ වගේම රෙද්දට ටිකක් හොඳට ඉටි එක ඇලෙන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මී ඉටි සහ පැරෆින් ඉටි එකට එක වගේ අනුපාතයකට පාවිච්චි කරනවා වෝල් හැංගර්ස් වගේ කරන අය. මොකද පොඩි රෙදි කෑල්ලකනේ කරන්නේ. එතකොට ඉටි ඉවත් කරන්න ටිකක් පහසුයි. නමුත් සාරේ එකක් වගේ ලොකු රෙද්දක හැම මේවා වැඩිපුර භාවිතා කරොත් මොකද වෙන්නේ? ඉටි ඉවත් කරන්නත් අපහසු වෙනවා. ඒ කියන්නේ රෙද්දකට ඉටි තවර ගන්නත් ඉටි ඉවත් කරන්නත් දෙකම පහසු වෙන්න ඕනි. ඉතින් වර්ණ ප්‍රතිරෝධක යොදනකොට ඔන්න තව ද්‍රව්‍යයක් තමයි එහෙනම් මේකට පාවිච්චි කරන මේ මී ඉටි කියලා කියන්නේ. මේ බලන්නකො මේක නැවෙන හැදෙන හැටි. ඉතින් මේකත් එක්කම තවත් පාවිච්චි කරන ද්‍රව්‍යයක් තමයි රට දුම්මල කියලා කියන්නේ. රට දුම්මල එහෙම නැත්නම් ගම් රෝසින් කියලා කියනවා. මේක ටිකක් වියලි ස්වභාවයේදී නම් ස්පටික හැඩයට කැඩිලා කුඩු වෙලා යන ද්‍රව්‍යයක්. හැබැයි මේක රත් වුනහම විශේෂ ආකාරයකට හැසිරෙනවා. ඒ තමයි මේක ටිකක් ඇලෙන්න, ඒ වගේම ජලය උරා ගන්න එක වළක්වන්න හැකියාව තියෙනවා. ඒ නිසා මේ රට දුම්බල නැත්තම් ගම් රෝසින් රත් කරගත්තාම පැරෆින් ඉටි මී ඉටි එකත් එක්ක හොඳට මිශ්‍ර වෙනවා. ඒ මිශ්‍ර වෙන එකත් අපිට වඩා වැදගත් හේතුවක්. ඒකත් එක්කම මේක පාවිච්චි කරාම ලස්සන නිමාවක් ගන්න පුළුවන් අපිට බතික් නිර්මාණයක. ඉතින් මේ බතික් නිර්මාණයක ඉටි කරන්න පැරෆින් ඉටි කිලෝ එකකට මී ඉටි ග්‍රෑම් 200කට රට දුම්බල ග්‍රෑම් 50ක් පමණ අපි යොදා ගන්නවා. ඒක වෙනස් වෙන තැන් ඔයා සමහරට ප්‍රායෝගික කරද්දි වෙනස් කරගෙනත් ඇති. ඒක ගැටලුවක් නෑ. අපි මේ කියන්නේ ආධුනික කෙනෙක්ට මේ වගේ ලස්සන නිමාවක් එක්ක බතික් කරන්න අවශ්‍ය නම් ඔයා මෙන්න මේ අනුපාතය භාවිතා කරනවා නම් වඩා යෝග්‍යයි. ඉතින් මේ ටික රත් කරගෙන හරි උෂ්ණත්වයට අරගෙන කොහොමද රෙද්දක් මත ආලේප කරගන්නේ කියලා අපි තවත් වීඩියෝ වලින් ඉදිරියට අරගෙන එන්නම්. එහෙනම් හැමෝටම බොහොම ස්තුතියි. ජය වේවා. ඒ වගේම අපේ පේජ් එක ෆලෝ කරන්න, ලයික් එකක් දාලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.